මේ දිනවල දැඩි කතාබහක් වෙනවා ලංකා විදුලි බලමාලේ පනත සම්බන්ධයෙන්. ප්‍රශ්නයක් තිබෙනවා මේ ඇමතිවරයා පාර්ලිමේන්තුව පවා ප්‍රකාශයක් කරනවා මේ පනත සම්බන්ධයෙන් විද්වතුන් උතුම් බුද්ධිමත්ව කතාවක් තමයි මේක හැදිවේ. එයා සත්පහතුව වීඩියෝ පට පවා රෙකෝඩින් කරපුවා තියෙනවා කියලා. හතර ගාත දාලා මේ පගිනාපු ගමන්ම පනත ඇමතිවරයා ඇනගත්තා. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. මේ මේ සමාජයේ නිකන් පොරක් විදියට සමාජයේ නිකන් මේ තමන් සුවිශේෂී ඇමතිවරෙක් විදියට අමාත්‍ය මණ්ඩලයේ පෙනී හිටපු ඇමතිවරයා මේ විදුලි බල පනත ගෙනල්ලා ඇනගත්තා කියන තමයි අපි කියන්නේ තිබෙන්නේ. ඉස්ස අපි දන්නවා දිගින් දිගටම ඔහු වරින් වර මෙරටේ උගතුන් බුද්ධිමතුන් විද්වතුන් මේ කමිටුවට එකතු කරගත්තා. එකතු කරගෙන ඔහුගේ තොරතුරු ලගන කඩින් කඩ ඔහු ඉවත් කළා. අපිට විශේෂයෙන්ම තිලක් සියඹලා පිටි බලශක්ති පිළිබඳ මේ ලංකාවේ ප්‍රවීණ විශේෂඥයෙක් ඔහු බලශක්ති සම්බන්ධයෙන් උගතෙක් ඔහු ඉතාමත් පැහැදිලි පසුගියදා මාධ්‍යවලට ඇවිල්ලා කියනවා අඩු ගානේ අපිවත් දන්නේ නැහැ මේ පනත මේක පනතක්ද කියන ප්‍රශ්නයක් අපි ඉස්සරහ තියෙනවා කියලා. එබැනි වටපිටාවක තමයි විශේෂයෙන්ම පෙරේදා ප්‍රකාශනය පත් කළා මේ පනත ගැසට් කළා තියෙන කියලා පස්වෙනිදා. ඒත් පස්වෙනිදා ගැසට් කළා නම් මේ පනත මෙරටේ පුරවැසියන්ට ලබා ගත යුතු තිබෙනවා. ඒ සම්බන්ධයෙන් ඊයේ දවස තුල විශේෂයෙන්ම මැදිහත් වෙලා රජයේ මුද්‍රණාධිකාරිය මේ සම්බන්ධ සොයා බැලුවම එහෙන් කියලා එකක් ගැහුවේ නැහැ කියලා. ඒ කියන්නේ ඇමතිවරයා රජයේ මුද්‍රණාලයටත් බොරු කියන්නේ කියලා කියමින් ඉතාමත් කූට රටේ පාරිභෝගිකයට යහපතක් වෙන විදුලි බල ක්ෂේත්‍රයෙන් වැටකන මේ ජනතාවට යහපතක් කරන්න කියලා මේ පනත සංශෝධනය කරන්න කියන්නේ අපි දන්නවා. දිගින් දිගටම ලංකා විදුලි බල මන්නේ ප්‍රතිවකරණය කරන්න ඕන කියලා කියනකොට අපිත් ප්‍රතිවකරණය කරන්න. මොකද අපි නම් අපි සංගමයක් විදිහට පැහැදිලිව හිටියා මේක ප්‍රතිසංවිධානයක් ප්‍රතිවකරණය කිරීමක් නෙමෙයි මේ කරන්නේ. මේක අමු අමුවේ විකුණා දැමීමක් තමයි මේ කරන්න යන්නේ කියලා. ඉතින් පසුගිය විශේෂම අපි සැප්තැම්බර් 14 වෙනිදා අවසන් වන උසම හම්බුච්ච සාකච්ඡාවේදී අපි ඔහුගේ ඉල්ලීමක් කළා කරුණාකරලා ඔය කියන පරක් කෙටුම් පත් අපිට දෙන්න කියලා. ඉතමත් පැහැදිලිව වක්කීමේ මාධ්‍ය මම කියනවා. ඒ වෙලාවේ ඔව් ආචාර්ය ප්‍රදීප් කරා කියලා. මේ ප්‍රතිවකරණයට අදාළව ලක්ෂ ගණනක් ඩොලර් වලින් පරිගවන අදාළ පත්‍රවල පුජ්‍යලේ පවාගෙන යන පැහැදිලි කිරීමක් කරා. අපි කොයි පැහැදිලි කිරීම අපිට හරියන්නේ නැහැ. ඔබතුම හිතේ තියෙන කෙනෙක් පරක් කෙටුම් පත් දෙන්න කියලා. ඒ වෙලේ ඔව් පැහැදිලිව ඔක පරක් කෙටුම් පත් දෙන්න බෑ. ඒ පරක් කෙටුම් පත් දෙන්නම් කැබිනට් අනුමැතියෙන් පස්සේ භාෂා තුනේ මුද්‍රණය කරලා කියලා. ඒ වෙලේ මම පැහැදිලිවම මාසතු තිබ්බා ඒ මොහොතවලට ඔය කියන පරක් කෙටුම් පත් මගේ ඇමතිවරයාට පෙන් ලැබුවා. මගේ ෆෝන් එකේ තියෙනවා සිංහල පරිවර්තන කරපියක මේ තියෙන්නේ ඒක තමයි. ඇමතිවරයා මොකද කිව්වේ පැහැදිලිවගේ සියලු සම්දි ඉස්සරහකුවා ඔය පරක් කෙටුම් පත් බොරුවක්. තමුන්නාසල මේ සම්බන්ධ විමසන නිසාම මම කෙටුම් පත් හතරක් හදලා FB එකේ Facebook එකේ අන්තර්ජාලයට මුදහැරිය කියලා. මේ වගේ කිව්ව තු ඇමතිවරයා. ඒක මං හැව තුමගෙන් ඇමතුමා ඒක මේ සාකච්ඡාවත් අද කරන්නේ බොරුවටද කියලා. ඔව් මට කියනවා මේ සාකච්ඡාව බොරුවක් නෙවෙයි කියලා මම කියන්නම් ඔයා මාධ්‍යට කිය කතාවත් එක්ක කියලා. මෙහෙම සෙල්ලම් කරන ඇමතිවරේ අවසානයේ මොකද උනේ? දැන් ඊයේ දවස තුල මේක මහත් පෙරේද ආන්දෝලන දුරු දෙනකොට ඉතින් හයිවෙන්ද මේක හත්වෙන් සාකච්ඡාට භාජන වෙනකොටම හවස ප්‍රකාශනපත් කළා. අද හත්වෙන් රාත්‍රියේ ගැසට් කරනවා. ගැසට් කළා තියන්නේ පස්වෙනිදා ගැසට් කළා මේක ගැසට් කළා කියලා. එතකොට ඇමතිගේ උමනාවට රජයේ මුද්‍රණාලයත් බොරු කියනවා. දැන් මේක ගැසට් කරලා දින 15ක් දින 7ක් ඇතුළත මෙය පාර්ලිමේන්තුවේ ටේබල් කරන්න ඕනකම තිබෙනවා. එතකොට පාර්ලිමේන්තුවේ ටේබල් කරලා ඉවරනකොට මේ 14 වෙනවා. යෝජිත තිබ්බ එතකොට 15 දාසට අධිකරණ නිවාඩු. අධිකරණ නිවාඩු දීමත් එක්ක අනිවාර්යයෙන් මේකට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමේ ලොකු අර්බුදයක් ඇති වෙනවා. ඒක තමයි ඉලක්ක කරන්නේ. හැබැයි දැන් ඊයේ වෙනකොට අදට පාර්ලිමේන්තුවේ ඊයේ අවසන් මේ සම්බන්ධ සාකච්ඡාව සංවාදය ගියා. ඉතින් ඇමතිවරයා ගහ මුද්‍රණය කළ බෙද මුදහැරිය අන්තර්ජාලයට මුදහැරිය පරක් කෙටුම් පතේ සිංහල පිටපත ගත්තාම ඒක සිංහල භාෂාව නෙමෙයි. මං හිතන්නේ දැන් මේ විදුලි බල ක්ෂේත්‍රයේ මේ පනත හරහා මේ පනතේ යටතල පහසුකම් දෙන්නේ මොන මොනවත්වත් නෙමෙයි. ඉන්දියාවට චීනෙට ලංකාවේ බලශක්තිය ඒකාධිකාරී බලය දින විශේෂයෙන්ම වැඩිපුර ඉන්දියාවට මේක හදාන්නේ විකුණන්න. එතකොට දැන් මම හිතනවා මේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ට කියන්න ඕන මම හිතන්නේ මේ හින්දු භාෂාවේ. එතන චීන භාෂාවේ එන්නේ මේ පනත සිංහල මුද්‍ර කරපු එකෙත් හින්දි සහ චීන. එහෙම නැත්නම් කයි ගෝත්‍රයක අක්ෂර වලින් තමයි මේ පනත ගහලා තිබෙන්නේ. පාර්ලිමේන්තුවේ කතා බහලා කරන මොනවද ගැහුවද කියලා දන්නේ නැහැ. එතකොට හිතාගත්ත හැකි මෙවැනි ඔලමොට්ටල පාලකයෝ තමයි ලංකා විදුලි බල මන්නේ ප්‍රතිවකරණය කරනවා කියලා කියන්නේ. ඉතින් මේකට රැවටුනම් ඒ උත්සම් නෙමෙයි. අපි ස්ථාර්ගය තියෙන එක තමයි. ඒතර ඇමතිතුමා අද මොකද පාර්ලිමේන්තුවේ කියන්නේ?
මේ මේකට විරුද්ධ වෙන උත්ති සමಿತಿ නිදහස් වෙලා නිකන් පඩි ගන්නවා කියලා කියනවා. අපි ඒකට උත්තරයක් දෙන්න ඕන. එමෙතුලට කියනවා ලංකා විදුලි බල මණ්ඩලයේ නිදහස් වෙලා හිටපු සියලු සමಿತಿ නායකයෝ මේක විකුණ ගන්න ඕන නිසා පහුගිය දා සේවයට කැඳෙව්වා. දැන් කවුරුවක්වත් නිදහස් වෙලා නැහැ. නිදහස් නොවුනත් අපි මේ අරගලයට පණ පොර සටන් කරනවා. ආණ්ඩුවේ උගුලේ අවුෙන්න එපා. මේ ජාතික සම්පත විකිණීමට එරෙහිව අපිත් එක පෙර ගැහෙන්න පාරට එන්න අපි අදාරම ජයග්‍රහණයක් ගත්තා කඩිමුඩියේ ගෙනාපු පරත දැන් ආණ්ඩුව කියනවා කල් දැම්ම කියලා ජනවාරි වලට අපි කාංචනට කියනවා කාංචන ජනවාරි වලින් පස්සේ ඔයගොල්ලන්ට ඔය පරත කුණු බක්කියට දාලා දෙන්න අපි වැඩේ හදනවා ජනතා පාට බස්සනවා ජනතාවත් එක්ක අපි ඒකලා කියනවා අපි ඉදිරියේ උත්සම්දි නායකයෝ ඔක්කොම කොළඹට කැඳවලා සාකච්ඡා කරනවා උබලගේ පාර්ලිමේන්තුවේ ඇතුළේ ඔය පරත අපි පුළුවන් වුණොත් සම්මත වෙන්න දෙන්න සම්මත කරගන්න හැකියාව තියෙනවා ඒ සඳහා බලයක් තියෙනවා හැබැයි ආණ්ඩුව අද වෙනකොට ආපු විරෝධියට බය වෙලා ජනවාරි දක්වා කල් දැම්මා ජනවාරි මාසේ මාර්තු අප්‍රේල් දක්වා කල් දාගන්න ඊට පස්සේ මෙතන ජනතා පෙළ ගැහෙනවා මෙර ආණ්ඩුව එලවන්න ඒක අපි දන්නවා එවැනි සිට ජනතා පෙළ ගැහෙනවා මේ පරත සම්මත කර සම්මත වුණත් අහම්බෙන් හරි මේබි මේ ක්‍රියාත්මක වෙන්න කාංචනට අපි දෙන්නේ නැත කාංචනගේ පූජානම් කතා වලට රැවටිලා ජනතාවට කියනවා රැවටෙන්න එපා ටයිකෝඩ් දාගෙන මෙන්න සම්පත් කුරන්න රනිල්ගේ හදාගත්ත පුතා පාට පත් වෙලා තියෙන අද කාංචන කාංචන ඒ තරම් රනිල් එක්ක බොහොම ලෙංගතුකමක් හිතවත්කමක් තිබෙනවා අපි දන්නවා මේ යන්නේ විකිනිල්ල මේකට අපි ඉඩ දෙන්නේ නැහැ කියන අපි තහවුරු කරලා කියනවා